මොකද යාළුවනේ මොකෝ වෙන්නේ? ඔන්න අපි අලුත්ම BP එක දාන්න තමයි යන්නේ. ට්‍රෙක් එකක් එහෙම දාලා ගැම්මට දාන්න යන්නේ. ඔයාලට ඉතින් ට්‍රෙක් එක දානවා නම් මේ ස්කිල් එක තියෙන්න ඕන. මෙන්න මේ ස්කිල් එක. ඩාෂා ස්කිල් එක තිබ්බේ නැත්තම් ඉතින් ට්‍රෙක් එක වැඩ කරන්නේ නෑ ඉතින් ඈ. ඉතින් ට්‍රෙක් එක තියෙන්න දාන්න ඕන නම් ස්කිල් එක තියෙන්න. ඊට පස්සේ ගැම්මට හියර් චැට් තුනක් විතර දීලා ක්ලියර් චැට් තුනක් විතර ඔයාලගේ අතේ තියෙනවා නම් ගන් එකක්, ඒ ගන් එක අයින් කරගන්න ඕන අතින් ගැම්මට. නැත්තම් ට්‍රෙක් එක වැඩ කරන්නේ නෑ. අපි ඉතින් ජෙම් ටිකක් දාගත්තා, ගෝස්ට් අයියට කියලා වීක්ලි එකක් දාගත්තා. ටොප් කරන්න ඕන සෙට් එකට මං ටොප් අප් කරන්න ඕන සෙට් එකට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ගෝස්ට් අයියාගේ නම්බර් දෙක. ඒකෙන් ටොප් එකක් දාගන්න පුළුවන් ඉක්මනට. ඊට පස්සේ ගෝල්ඩ් රොයල් 10ක් දෙන්න ඕන ගැම්මට. ගෝල්ඩ් රොයල් 10ක් දුන්නේ නැත්නම් ඉතින් ට්‍රෙක් එක වැඩ කරන්නේ නෑ යාළුවෝ. ගැම්මට දීලා ඉවරලා ඊට පස්සේ BP එකට ඇවිල්ලා ඕක ටච් කරන්න ඕන 5-6 පාරක්. ගැම්මට ටච් කරලා ඉවරලා දෙන්න තියෙන්නේ. ඔන්න දැක්කනේ වන් ස්කින් කෙලින්ම. පේනවනේ. ඔයාලටත් ඒ වගේ ට්‍රික් එකක් දාලා ස්පින් කරලා බලන්න අඩුවට ආපු කට්ටිය කෙලින්ම කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ පේනවනේ ඉතින් ගැම්මට ෆාස්ට් එකක් තමයි ඉතින් ඈ. ගැම්මක් තමයි. වන් ස්පින්. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා ගැම්මට ලයික් එකක් එහෙම දාගෙන යන්න යාළුවෝ. පළවෙනි ෂෝට් කට් වීඩියෝ එක, වොයිස් කට් වීඩියෝ එක පොඩ්ඩක් බයෙන් බයෙන් කියන්නේ දන්නේ නැද්ද? ඒ BP එක සෙට් නම් කමෙන්ට් එකක් දාගෙන යන්න. මට නම් මෙලෝ රහක් නෑ ඒ BP එක නම්. චැනල් එකට අලුත් කවුරු හරි ඉන්නවා නම් සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් එකක් එහෙම දාගෙන යන්න යාළුවෝ. එහෙනම් කොල්ලෝ මං.